అస్సలాము అలైకుం వరహ్మతుల్లాహి వబరకాతుహ్. గౌరవనీయ సహోదరుని సహోదరిని, అల్లాహ్ గిన్ అపి ప్రార్థనా కరద్ది, అల్లాహ్ గిన్ అపి ప్రార్థనా కరద్ది, మనుష్యకు గిన్ అపి యమక్ విమసద్ది అతి వినవని సితువిల్లక్ తిబునొత్ దేవి. ఇవనత్తం దిన్న విధిహన్న సమహరేట దేవి నత్నం నాకియ మే విధిహట తమై అపి ඉල්ලල සිටින්න. නමුත් අල්له වෙත අපි යමක් විමසද්දී ඒ තත්ත්වය වෙනස්. අල්له තමයි අපි නිර්මාත්‍රුවරයා. ඔහුගෙන් තමයි මේ ජීවිතය අපි ලබාගෙන සිටින්නේ, ලබාගෙන තිබෙන්නේ. ඔහුගේ කැමැත්ත මත තමයි මේ හැම දායාදයක්ම අපි භුක්ති විඳින්නේ. එහෙම තියෙද්දී ඒ අල්لهගෙන් අපි විමසන විට, ප්‍රාර්ථනා කරන විට, සමාව අයදින විට හදවත් දෙකකින්, හිත් දෙකකින් ප්‍රාර්ථනා කිරීම නෙමෙයි කළ යුත්තේ. අපිට පුළුවන් ස්ථීර ලෙස යා අල්ලාහ් මට මේ ලබා දෙනු මැන ප්‍රාර්ථනා කරන්න. ලබා දුන්නොත් අල්ලාහට ස්තුතිවන්ත වෙන්න, තුති පුදන්න. ලබා නොදුන්නොත් ඔබේ ප්‍රාර්ථනාව ඉටුන්නේ නැහැ කියලා කියන, ලැබුන්නේ නැහැ කියලා. එහෙත් ඔබගේ ප්‍රාර්ථනාවට භාග්‍ය නැති වුන් නැහැ කියලා නෙමෙයි. මොකද ඒ ප්‍රාර්ථනාවට පිළිතුරු ලබා දුන්නේ නැහැ, ප්‍රතිචාර දැක්වුවේ නැහැ කියන එක පිළිබඳව අල්ලාහ් දනෝ. ඒ මත ඔබ ඉල්ලලා හිටපු, ඔබ ප්‍රාර්ථනා කළ දෙයට වඩා තරාතිරම් ගණනාවක් වැඩි තිලින ඔබට ලබා දීමට අල්ලාහ් කටයුතු කරයි ස්වර්ගයේදී. ඒ වගේම භාග්‍යයක් ඇටියට ඔබ දැන් ඔබ දැන හෝ නොදැන ඔබෙන් සිදුවෙන වැරදි වලට සමහරට ඔබ පව් සමාව ප්‍රාර්ථනා නොකරන්නට පුළුවන්. ඔබට අමතක වෙන්න පුළුවන්, අමතක නොකළ යුතුයි. හැබැයි අමතක වුණු ඒව පිළිබඳව අල්ලාහ් සැලකිල්ලට අරගෙන අදාළ ඒ ප්‍රාර්ථනාවට ප්‍රතිචාරණ දැක්වීම හේතුවෙන් එයට සමාව ලබා දෙන්න පුළුවන්. මේවා අල්ලාහ්ගේ හැකියාව. ඒ මත නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා පවසනවා මෙන්න මේ විදිහට, ලා යකූලන්න අහදුකුම්, ඔබලාගෙන් කිසිම කෙනෙක් මෙන්න මෙහෙම ප්‍රාර්ථනා නොකරන්න, අල්ලාහුම්මග්ෆිර්ලී, යා අල්ලාහ් මට සමාවනු මැන, ඉන්ෂිත, ඔබට කැමතිනම් මට සමාවෙන්න කියලා ප්‍රාර්ථනා නොකරන්න, අල්ලාහුම්මර්හම්නි ඉන්ෂිත, යා අල්ලාහ් ඔබට කැමතිනම් මට කරුණාව දක්වන්න කියලා ප්‍රාර්ථනා නොකරන්න, ලියඅසිමිල් මස්අලා, ඔබේ ප්‍රාර්ථනාවෙහි ස්ථීරභාවය තබා ගන්න, ස්ථීරභාවය තබා ගන්න. ෆඉන්නහු ලා මුක්‍රිහ ලහු, ඒ කියන්නේ අල්ලාහ්ට බල කරන, අල්ලාහ්ට යමක් තහනම් කරන කවුරුත් නැහැ. අල්ලාහ්ට ඉහෙලින් කවුරුත් නැහැ. අල්ලාහ්ට ඉහෙලින් නියෝග දෙන්න කවුරුත් නැහැ. එහෙම තිබියදී ඔබ ස්ථීර ලෙස ප්‍රාර්ථනා කරන, ඔබේ ප්‍රාර්ථනාව, ඔබ කරන ප්‍රාර්ථනාව ස්ථීර ලෙස කරන්න. ඒකේ සැකයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකේ කොන්දේසි දාන්න අවශ්‍ය නැහැ. ස්ථීර ලෙස ප්‍රාර්ථනා කරන්න. ලැබෙනදී, ලබා දෙනදී ඉතාමත් ඉහළ වටිනාකමින් යුක්තව අල්ලාහ් ලබා දෙයි. මේ පිළිබඳව හදීසේ සඳහන් වී තිබෙනවා බුඛාරි සහ මුස්ලිම් ග්‍රන්ථයන් වල. එතකොට මේ එහා සමානව තවත් හදීස් ගණනාවක් සඳහන් වී තිබෙනවා. එතකොට අපි සැලකිලිමත් අවධානයෙන් යුතුව ප්‍රාර්ථනා කරද්දී ඉටු කරනු ලබයි, එහෙම නැත්නම් ලැබෙයි කියන ස්ථීර විශ්වාසයෙන් අල්ලාහ්ගෙන් අපි ප්‍රාර්ථනා කරන්නන් හැටියට සිටිය යුතුයි. අල්ලාහ් අපි සියලු දෙනාටම යහපත, කැමැතිම සහ පාසුම එකක් බවට පත් කරත්වා. ජසාකුල්ලාහු ඛෛරන්. අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහ්.